සුබ දවසක් කියලා පිළිගන්නවා ගීක් යාළුවෝ හැමෝම. ඉතින් ඔන්න අදත් අරගෙන ආව සුපිරිම ඊමනි සයිට් එකක්. අද ගෙන ආපු සයිට් එකෙන් ඔයාලට TRS Bitcoin කියන මෙන්න මේ කොයින්ස් ජාති දෙකම ඔයාලගේ FaucetPay wallet එකට අන්ලිමිටඩ් විත්ඩ්‍රෝවල් ලබා ගන්න පුළුවන්. ඉතින් අද කතා කරන සයිට් ලින්ක් එකත් මම පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා දාලා තියෙනවා, ඔයාලට බලන්න පුළුවන්. අන්න ඒ ලින්ක් එක ක්ලික් කරලා සයිට් එකට යන්න පුළුවන්. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද සයිට් එක රෙජිස්ටර් වෙන්නේ, කොහොමද මුදල් රුපියල් විත්ඩ්‍රෝවල් ලබා ගන්න කියලා. ඊට කලින් පොඩි මතක් කිරීමක් කරන්න ඕන, ඔයාලා අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් මේ වගේ වීඩියෝ අපි ගොඩක් කරලා තියෙන TRS, Dash coin, Dogecoin, Litecoin මෙන්න වගේ ක්‍රිප්ටෝ කරන්සි ගැන ගොඩක් වීඩියෝ එහෙම කරලා තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් අපේ YouTube channel එකට ආවොත් මෙන්න මේ වීඩියෝත් බලලා වීඩියෝත් හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරලා යාළුවන්ට බලන්න ෂෙයාර් කරන්න. ඒ වගේම ඔයාලට ගැලපෙන සයිට් එකක් එහෙම තියෙනවා නම් ඔයාලටත් පුළුවන් රෙජිස්ටර් වෙලා අර්න් කරන්න ඔයාලට කැමති ක්‍රිප්ටෝ කරන්සි ජාතිය. හරි. ඒ වගේම තමයි අපේ Facebook group එක, WhatsApp group එක, Telegram channel එක තියෙන. ඉතින් මෙන්න මේ තුනටම ඔයාලට join වෙන්නත් පුළුවන්. join වෙලා ඔයාලත් ඊමනි එහෙම දන්නවා නම් අලුත් සයිට් එහෙම දන්නවා අපිත් ඒ බෙදා ගන්නත් පුළුවන්, මාව Instagram follow කරන්නත් පුළුවන්. එහෙනම් අද සයිට් එක මොකද, සයිට් එකෙන් කොහොමද earn කරන්නේ, කොහොමද විත්ඩ්‍රෝවල් ලබා ගන්නේ කියලා අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. හරි. ඔයාලා පහළ තියෙන ලින්ක් එක ක්ලික් කරලා නම් සයිට් ඉන්ටර්ෆේස් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ සයිට් එකේ නේම් එක crypto facet free crypto කියන මෙන්න මේ සයිට් එක තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් ඔයාලට මුලින්ම ලොගින් රෙජිස්ටර් කියලා තියෙන. ඉතින් අපි රෙජිස්ටර් වෙන්න කලින් පොඩ්ඩක් පහළට යමු මේ සයිට් එකේ. පහළට එද්දි ඔයාලට බලන්න පුළුවන් හැපි යූසර්ස් කියලා තියෙනවා. ඊට පස්සේ USD earn කරලා තියෙන ප්‍රමාණය, ඒ වගේම විත්ඩ්‍රෝවල් ලබාගෙන තියෙන ප්‍රමාණය days only කියලා මේ අද දවස ඇතුළත වැඩ, ඒ කියන්නේ රෙජිස්ටර් වුණ ප්‍රමාණය තමයි මෙතෙන්දි පෙන්නන්නේ. නැත්තම් මෙතන දැනට වැඩ කරන ප්‍රමාණය තමයි පෙන්නන්නේ. හරි. ඉතින් මං තව පොඩ්ඩක් පහළට එද්දි ඔයාලට බලන්න පුළුවන් මේ සයිට් එකේ මෙන්න මේ විදිහට විස්තර ටිකක් සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේවා කියවන්නත් නැත්තම් ඔයාලට කියවන්න නැතුව ඉන්නත් පුළුවන්. හරි, ඊට පස්සේ තවත් පොඩ්ඩක් පහළට එද්දි ඔයාලට බලන්න පුළුවන් ෆීචර්ස් කියලා ෆේසට්, ටොප් ෆේසට් තියෙන, ෂෝට් ලින්ක්, PTC තියෙන, ලොටරි තියෙන, අචීව්මන්ට් තියෙන, ටාස්ක් තියෙන, ඔෆර් තියෙන, ලෙවල් සිස්ටම් තියෙනවා, වීක්ලි කන්ටෙන්ට්ස් තියෙනවා. ඔන්න ඔය විදිහට බලන්න පුළුවන්. ඉතින් මේ සයිට් එක earn කරන්න පුළුවන් ක්‍රම ටික. හරි. ඉතින් තවත් පහළට ඉතින් ඔයාලට බලන්න පුළුවන් බිට්කොයින් වලට ට්‍රෝන් කොයින් වලට තමා මේ සයිට් එකේ විත්ඩ්‍රෝවල් ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා ගොඩක්ම TRS හොයන තමයි ඉතින් ගොඩක්ම කට්ටිය ඉන්නේ. ඉතින් TRS හොයන්න ආස කට්ටිය. ඉතින් TRS හොයන කට්ටියන්ටත් ඉතින් මේ සයිට් එක සුපිරිම සයිට් එකක්. හරි. ඉතින් මං පහළට ඉද්දි ඔයාලට බලන්න පුළුවන් පේමන්ට් ප්‍රූෆ් කියලා. ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට යූසර් නේම් එකත් එක්කම, ඇඩ්‍රස් එක, යූසර් නේම් එක. ඉතින් පේමන්ට් ප්‍රූෆ් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි. ඉතින් අපි බලමු දැන් මේ සයිට් එක කොහොමද රෙජිස්ටර් වෙන්නේ කියලා. ඉතින් මම මේ සයිට් එක පොඩ්ඩක් උඩටම යන්නම්. හරි. ඔයාලට දැන් බලන්න පුළුවන් මෙතන තියෙන ලොගින් රෙජිස්ටර් කියලා. ඔයාලා මුලින්ම මේ සයිට් එකට අලුත් නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ රෙජිස්ටර් කියන තැන ක්ලික් කරගන්න. ඉතින් මං අන්න එතන ක්ලික් කරගන්නම්. හරි. එතන ක්ලික් කළාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එකක් ඉල්ලනවා. ඉතින් මෙන්න මෙතෙන්දි ඔයාලා ඔයාලගේ වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එකක් දෙන්න. මොකද ඔයාලට ඊමේල් ඇඩ්‍රස් එක කන්ෆර්ම් කරන්න එනවා. ඊට පස්සේදී ඔයාලට බලන්න පුළුවන් යූසර් නේම් කියලා තියෙනවා. ඉතින් මෙන්න මෙතෙන්දි ඔයාලා දෙන්න ඕන ඔයාලගේ නමයි ඉලක්කම් දෙකක් තුනක් අනිවාර්යයෙන්ම දෙන්න. ඊට පස්සේ පහළට ඉද්දි ඔයාලට බලන්න පුළුවන් පාස්වර්ඩ් කියලා. ඉතින් මෙන්න මෙතෙන්දි ඔයාලා ඔයාලට කැමති පාස්වර්ඩ් එකක් දෙන්න පුළුවන්. හොඳ මතක හිටින පාස්වර්ඩ් එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලා බලන්න පුළුවන් ඒ පාස්වර්ඩ් එක කන්ෆර්ම් පාස්වර්ඩ් කියන තැනට දෙන්න ඕන. හරි ඊට පස්සේ ඒ විදිහට දීලා ඔයාලා මෙන්න කැප්චා ඉතින් ෆිල් කරන්න දෙයක් නෑ මේ සයිට් එකේ නම් ඔයාලට තියෙන්නේ කෙලින්ම මෙන්න මේ නිල් පාටින් රෙජිස්ටර් කියලා තියෙනවා ඔයාලට බලන්න පුළුවන්. කොටුවක් අන්න එතන ක්ලික් කරලා මේ සයිට් එක රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. හරි ඉතින් මං දැනටම මේ සයිට් එක රෙජිස්ටර් වෙලා තියෙන්නේ. ඒක නිසා මං මේ සයිට් එකේ ලොගින් වෙන්නම්. හරි ඉතින් මෙන්න මේ පහළම තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් ලොගින් කියලා මං අන්න එතන ක්ලික් කරගන්නම්. එතන ක්ලික් කළාට පස්සේදී ඔයාලට බලන්න පුළුවන් මගේ ඊමේල් ඇඩ්‍රස් එක පාස්වර්ඩ් එක ඉල්ලනවා. ඉතින් මං මෙතෙන්ට මගේ ඊමේල් ඇඩ්‍රස් එක පාස්වර්ඩ් එක දීලා ලොගින් වෙන්නම්. හරි මං පාස්වර්ඩ් එක දීලා ඉවරයි. ඊට පස්සේ පොඩ්ඩක් පහළට එද්දි ඔයාලට බලන්න පුළුවන් ලොගින් කියලා තියෙනවා. ඉතින් මං මෙන්න මෙතන ක්ලික් කරලා ලොගින් වෙන්නම්. හරි ලොගින් කියන තැන ක්ලික් කළාට පස්සේදී ඔයාලට ඩෑෂ්බෝඩ් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මගේ welcome back කියලා මගේ යූසර් නේම් එක තියෙනවා. ඒ වගේම තමයි තවත් පහළට ටෝටල් අර්න් කියන තැන මගේ ටෝකන් ප්‍රමාණය බලා ගන්න පුළුවන්. ඒ වගේම රෙෆරල් නම් නැහැ තාම. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ලෙවල් ප්‍රමාණය. ඒ වගේම මගේ බැලන්ස් එක තාම ටෝකන් 0 කියලා තියෙන. ඉතින් අතන බැලන්ස් එක මෙතන තියෙන්නේ ටෝකන් 108ක් කියලා. ඉතින් මං ඔය දැනට අර්න් කරලා විත්ඩ්‍රෝල් එකක් ලබා ගත්ත මෙන්න මේ ටෝකන් 108. ඉතින් මෙතන උඩ පෙන්නන්නේ මගේ ටෝටල් අර්න් එක. ඉතින් මගේ මෙතන බැලන්ස් එක තාම නම් නෑ, මම විත්ඩ්‍රෝල් ලබා ගත්ත නිසා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලන්න පුළුවන් විත්ඩ්‍රෝවල් කියන තැනට ආවට පස්සේ ඔයාලට ට්‍රෝන් කොයින් වලටත් පුළුවන්, බිට්කොයින් වලටත් පුළුවන් විත්ඩ්‍රෝල් එක ලබා ගන්න. මේ සයිට් එකේ මිනිමම් විත්ඩ්‍රෝවල් එක තියෙන ටෝකන් එකකින්. ඉතින් මෙන්න මේ ටෝකන් එක නම් ඔයාට මහ ලොකු වෙලාවක් යන්නේ නෑ, එකම එක ක්ලේම් එකකින් මෙන්න මේ ටෝකන් එකක ප්‍රමාණය ලබා ගන්න පුළුවන්. හරි. ඉතින් අපි බලමු දැන් වැඩි කතාවක් ඕනේ නෑ. අපි බලමු දැන් මේ සයිට් එකේ කොහොමද ටෝකන් නැත්තම් මුදල් උපයන්නේ කියලා. ඉතින් ඔයාලා මෙන්න මේ වම් අත පැත්තේ උඩම තියෙන ඉර තුන ක්ලික් කරගන්න. මං අන්න ඉර තුන ක්ලික් කරගන්නම්. එතන ක්ලික් කළාට පස්සේදී ඔයාලට බලා ගන්න පුළුවන් earning කියන සෙක්ෂන් එක යටතේ මැනුවල් ෆේසට් තියෙනවා, ඔටෝ ෆේසට් තියෙනවා, ෂෝට් ලින්ක් තියෙනවා, PTC ad තියෙනවා, ටාස්ක් තියෙනවා, ඔෆර් වෝල්ස් කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලා මුලින්ම මම මේ සයිට් එක ඔයාලට ලේසිම ක්‍රම ටික කියා දෙන්නේ. ඉතින් වෙන සයිට් වල වගේම කරන්න තියෙන ටිකම තමයි මේ සයිට් වලත් තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට ඉතින් මහ ලොකු දෙයක් නෑ, කරලා ලස්සනට විනාඩි 5ක්වත් යන්න කලින් මේ සයිට් එකේ විත්ඩ්‍රෝවල් එකක් දාගන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලා මුලින්ම යන්න මෙන්න මැනුවල් ෆේසට් කියන තැනට මං අන්න එතෙන්ට යන්නම්. හරි. එතන ක්ලික් කළාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් රෙඩි කියලා තියෙනවා. ඉතින් මිනිත්තු 15න් පහළට තමා මේ සයිට් එකෙන් ක්ලේම් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මිනිත්තු 15කට ඔයාලට මිනිත්තු 15කට එක සැරයක් ටෝකන් 120ක් හම්බ වෙනවා. ඉතින් ඒ එක ක්ලේම් එකෙන් ඔයාලට විත්ඩ්‍රෝවල් ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේක නිසා ඔයාලට පුළුවන් ඉතින් මෙතන රෙඩි කියලා තියෙන දැනට. ඉතින් මට දවසකට ක්ලේම් කරන්න 40 වතාවක් දීලා තියෙන. ඉතින් මම එක වතාවක් ක්ලේම් කරලා තියෙන්නේ. හරි, අපි බලමු දැන් මේ සයිට් එක මෙතනින් කොහොමද ක්ලේම් කරගන්නේ කියලා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ දේ ඇන්ටි බෝට් එකක් දීලා තියෙන. ඉතින් මෙන්න මේක ෆිල් කරගන්න ඕන. මුලින්ම 101 තියෙනවා. ඉතින් මම මෙන්න 101 කියන තැන ක්ලික් කරගන්නම්. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් 500 කියලා තියෙන. ඉතින් මං අන්න දැන් ක්ලික් කරගන්නම්. ඊට පස්සේ බිංදු දෙකයි දෙක තියෙනවා. ඉතින් මං අන්න දැන් ක්ලික් කරගන්නම්. ඒ විදිහට ක්ලික් කරලා ඔයාලට මෙතන කැප්චා එකක් දෙන්න ඕනේ නෑ. මං නම් කලින් දුන්නේ නෑ. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් collect to reward කියලා තියෙනවා පහළට එද්දි. ඉතින් මෙන්න මෙතන ක්ලික් කරගන්න තියෙන්නේ. මං මෙන්න මෙතන ක්ලික් කරගන්නම්. ඉතින් එතන ක්ලික් කළාට පස්සේදී ඔයාලට බලා ගන්න පුළුවන් good job කියලා ඔයාලගේ බැලන්ස් එකට ඇඩ් වුණා කියලා ටෝකන් 120ක ප්‍රමාණය. ඉතින් මං මෙන්න මෙතෙන්දී ඕකේ කියලා දෙන්නම්. ඕකේ කියලා දුන්නට පස්සේදී ඔයාලට බලා ගන්න පුළුවන් තත්පර ගාන අඩු වෙලා විනාඩි 15ක් අඩු වෙනවා කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් විනාඩි 15න් 15ට මේ සයිට් එකේ මෙන්න මේ මැනුවල් ෆේසට් කියන තැනින් ඔයාලට ක්ලේම් කරලා ටෝකන්, ඒ කියන්නේ ටෝකන් විත්ඩ්‍රෝ ඔයාලගේ බැලන්ස් එකට එකතු කරගන්න පුළුවන්. හරි. ඉතින් මෙන්න මේක තමයි පළවෙනි ක්‍රමය. ඉතින් ඔයාලට දෙවෙනි ඔප්ෂන් එක මං කියා දෙන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ඉරි තුන ක්ලික් කරලා ඔයාලා යන්න කෙලින්ම PTC කියලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් පස්වෙනියටම ඔප්ෂන් එක. ඉතින් යන්න එතෙන්ට යන්න. හරි, එතෙන්ට ආවට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඇඩ්ස් තුනක් දීලා තියෙනවා මට දැනට අවైలබල් වෙලා. ඉතින් මෙන්න මේ ඇඩ් ටික අපි view කළාට පස්සේදී අපට ලැබෙන ටෝකන් ප්‍රමාණය මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ එක ඇඩ් එකක් ගාව, PTC add එකක් ගාව ඔයාලට බලන්න පුළුවන්. එක ඇඩ් එකක් අපි තත්පර 5ක් බලන්න ඕනේ. ඒ වගේම ටෝකන් 30ක ප්‍රමාණයක් අපට ලැබෙනවා එක ඇඩ් එකකට. ඉතින් මම මෙන්න මේ එක ඇඩ් එකක් view කරගන්නම්. මෙන්න මේ go කියන තැන ක්ලික් කරලා ඉතින් මම මෙතන ක්ලික් කරගන්නම් දැන්. හරි, එතන ක්ලික් කළාම ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදියට back to home කියලා තත්පර ගාන අඩු වෙලා අපට මෙන්න මෙතෙන්දී I am not robot කියන තැන ටික් එක දාගන්න ඕන. ටික් එක දාගෙන මෙන්න මේ verify කියන තැන තමයි ක්ලික් කරන්න ඕන. ඉතින් මං එතන ක්ලික් කරගන්නම්. හරි, ඒ විදිහට ඔයා ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලන්න පුළුවන් good job කියලා ටෝකන් 30ක ප්‍රමාණයක් ඔයාලගේ බැලන්ස් එකට ඇඩ් වුණා කියලා. ඉතින් මං මෙතෙන්දී ඕකේ කියලා දෙන්නම්. ඕකේ කියලා දුන්නට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මට තව ඇඩ් එකක් ක්ලික් කරගන්න පුළුවන්. ඉතින් මං ඒක ක්ලික් කරන්න යන්නේ නෑ, ගොඩක් වීඩියෝ දික් වෙන නිසා. ඒක නිසා ඉතින් මෙන්න මේක තමයි දෙවෙනි ඔප්ෂන් එක. ඔයාලට පුළුවන් මෙන්න මේ ඉරි තුන ක්ලික් කරගන්න නැවතත්. ඉරි තුන ක්ලික් කළාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් හතර වෙනියට ඔප්ෂන් එකක් තියෙනවා ෂෝට් ලින්ක්ස් කියලා. ඉතින් අන්න එතෙන්ට යන්නම්. එතෙන්ට ආවට පස්සේදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට මට දැනට ෂෝට් ලින්ක් 28ක් අවైలබල් වෙලා තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ ෂෝට් ලින්ක් 28 අපි ක්ලේම් කළාට පස්සේ අපට ටෝකන් 2290ක් හම්බ වෙනවා. ඉතින් මෙන්න මෙතනින් නම් ගොඩක්ම ඔයාලට ටෝකන් අර්න් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ෂෝට් ලින්ක් වලින් ගොඩක්ම අර්න් කරන්න පුළුවන්. ඉතින් ටිකක් අමාරුයි, ටිකක් වෙලාවක් යනවා. ඒක නිසා ඉතින් ඔයාලට පුළුවන් නම් මේ ෂෝට් ලින්ක් වලින් නම් ෂෝට් ලින්ක් කරන්න යද්දි ගොඩක් ඇඩ් ප්ලේ වෙනවා. ඒක නිසා ඉතින් ටිකක් අමාරුයි කරන්න. ඒ නිසා මම මෙතනදි කරන්න යන්නේ නෑ. ඔයාලට පුළුවන් මෙන්න මේ ෂෝට් ලින්ක් ක්ලේම් කරලත් ඔයාලට මුදල් උපයන්න. ඉතින් මම මෙතනදි කරන්න යන්නේ නැත්තේ ගොඩක් වීඩියෝ දික් වෙන නිසා. ඒක නිසා මම මෙතනින් ඉරි තුන ක්ලික් කරගෙන ඔයාලා පොඩ්ඩක් මෙන්න මෙතන තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් ඔෆර් වර්ස් කියලා. ඉතින් මෙන්න මෙතන ඔෆර් වර්ස් කියන තැන අන්ලොක් වෙන්නේ ලෙවල් 10 දී. ඉතින් මෙන්න මෙතන ලෙවල් 10ක් ගියාට පස්සේ එතනින් ඔෆර් වර්ස් කම්ප්ලීට් කරලත් මුදල් උපයන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට මෙන්න මේ සයිට් එකෙන් මුදල් උපයන්න තියෙන්නේ. හරි. ඒ වගේම තමයි ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන තියෙන අචීව්මන්ට් කියලා හතරවෙනි ඔප්ෂන් එකක් මෙනු එක යටතේ හතරවෙනි ඔප්ෂන් එකේ තියෙනවා අචීව්මන්ට් කියලා. ඉතින් අන්න එතෙන්ට මම යන්නම්. එතෙන්ට ආවට පස්සේදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලා මෙන්න මේ ෆේසට් ක්ලේම් 10 වතාවක් ක්ලේම් කළොත් ඔයාලට ටෝකන් 50ක ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මම දැනට දෙපාරයි කරලා තියෙන්නේ. ඒ නිසා මෙතන දෙක කියලා වැටිලා ඔයාලට බලා ගන්න පුළුවන් ප්‍රෝග්‍රස් කියන තැන දෙක කියලා නිල් පාටින් පිරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මෙන්න මේවා කම්ප්ලීට් කළාට පස්සෙදිත් ඔයාලට මෙන්න මේ ප්‍රමාණය ඔයාලගේ බැලන්ස් එකට ඇඩ් කරගන්න පුළුවන්. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේ සයිට් එකේ මුදල් උපයන්න තියෙන්නේ. ඉතින් මම මෙන්න මේ ඉරි තුන ක්ලික් කරගන්නම්. ඉරි තුන ක්ලික් කළාට පස්සේ ඩෑෂ්බෝඩ් කියන තැනට යන්න කලින් ඔයාලට මේ සයිට් එකේ රෙෆරල් සිස්ටම් එකක් දීලා තියෙනවා. ඉතින් මම මෙන්න මේ රෙෆරල් කියන තැනට යන්නම්. ඔයාලට බලන්න පුළුවන් ඩෑෂ්බෝඩ් කියන තැනට පහළින් තියෙන රෙෆරල්ස් කියලා අන්න එතෙන්ට මම යන්නම්. එතෙන්ට ආවට පස්සේදී ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතෙන්දී රෙෆරල් ලින්ක් එකක් ඔයාලට දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ දැන් ඔයාලගේ රෙෆරල් ලින්ක් එකෙන් කවුරු හරි මේ සයිට් එකට ජොයින් වුණොත් එයා අර්න් කරන ප්‍රමාණයෙන් 10%ක කොමිසයක් ඔයාලට ලැබෙනවා. ඉතින් අනිවාර්යයෙන් මේක නිසා ඔයාලා රෙෆරල් සිස්ටම් එකත් භාවිතා කරන්න. මොකද ඔයාලට නිකම්ම නොමිලේ අර්නින් කරගන්න පුළුවන්. හරි. ඉතින් ඒක නිසා ඔයාලා මෙන්න මේ රෙෆරල් ලින්ක් එක ෂෙයා කරලා යාළුවෝ සෙට් කරගෙන මෙන්න මේ කොමිසය ලබා ගන්නත් පුළුවන්. හරි දැන් යන්නම් මම ඉරි තුන ක්ලික් කරගෙන ඩෑෂ්බෝඩ් කියන තැනට. හරි ඩෑෂ්බෝඩ් කියන තැනට ආවට පස්සේදී ඔයාලට බලන්න පුළුවන් මගේ ටෝටල් අර්න් එක 310ක් වෙලා තියෙන වගේම තමා මගේ බැලන්ස් එක 150ක් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලා ටෝකන් අර්න් කරලා මුදල් උපයන්න තියෙන්නේ. අපි බලමු දැන් මේ සයිට් එකේ කොහොමද විත්ඩ්‍රෝවල් එක ලබා ගන්නේ කියලා. ඉතින් මම මෙහෙන් පහළටම යන්නම්. පහළට එද්දි ඔයාලට බලන්න පුළුවන් ඔයාලට මේ සයිට් එකෙන් විත්ඩ්‍රෝවල් ලබා ගන්න පුළුවන් ෆේසට් පේ ට්‍රෝන් කොයින් වලට සහ ෆේසට් පේ බිට්කොයින් වලට. ඉතින් මම නම් මේ සයිට් එකේ කලින්ම විත්ඩ්‍රෝවල් එක ලබා ගත්තේ ට්‍රෝන් කොයින් වලට. ඔයාලත් ඉතින් ගොඩක්ම බිට්කොයින් හොයන්නේ නෙවෙයි ට්‍රෝන් කොයින් හොයන තමා ගොඩක්ම බලන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට මෙන්න මේ ට්‍රෝන් කොයින් වලට විත්ඩ්‍රෝවල් එක ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඒක කරන් තියෙන ඔයාලගේ බිට්කොයින් කියන තැන තමා සෙලෙක්ට් වෙලා ඇත්තේ. ඒක නිසා ඔයාලා මෙන්න ට්‍රෝන් කොයින් කියන තැන ක්ලික් කරලා ඔයාලා එතන සෙලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ටෝකන් බැලන්ස් කියලා තියෙනවා. ඉතින් ඔයාලගේ මුළු බැලන්ස් එකෙන් මෙතන සඳහන් වෙලා ඇති ඇමවුන්ට් කියන තැන. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඒ ටෝකන් වලට අදාළ TRX ප්‍රමාණය 0.01 5 ගානක් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි ඉතින් මිනිමම් විත්ඩ්‍රෝවල් එක තියෙන ටෝකන් එකකින් ඉතින් අපේ ටෝකන් 150ක්ම තියෙන ඒ නිසා ඉතින් අපට කෙලින්ම විත්ඩ්‍රෝවල් එකක් දාගන්න පුළුවන්. හරි ඉතින් තවත් පහළට එද්දි ඔයාලට බලන්න පුළුවන් වොලට් ඇඩ්‍රස් කියලා තියෙනවා. ඉතින් මෙන්න මෙතෙන්දී ඔයාලා දෙන්න ඕන Facet Pay wallet එක TRX wallet address එක. ඉතින් මම දැනටමත් මෙතන දීලා තියෙන්නේ. ඉතින් මම පළවෙනි වතාවේ දුන්නට පස්සේ මෙතන සේව් වෙලා තියෙනවා. හරි ඉතින් මම යන්නම් දැන් Facet Pay wallet එකට. හරි මම Facet Pay wallet එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම මුලින්ම මගේ TRX ප්‍රමාණය පෙන්නලා ඉන්නම්. හරි මෙතෙන්දී ඔයාලට බලන්න පුළුවන් මගේ TRX ප්‍රමාණය. හරි දැන් මම යන්නම් ඩිපොසිට් කියන ටැබ් එකට. ඩිපොසිට් කියන ටැබ් එකට ආවට පස්සේදී මට මගේ TRX wallet address එක කොපි කරගන්න පුළුවන්. හරි මෙතන තියෙන මගේ TRX wallet address එක ඉතින් මම මෙතන කොපි කරගන්නම්. කොපි කරගත්තට පස්සේදී මම යන්නම් දැන් සයිට් එකට. හරි මං සයිට් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙන්න මෙතෙන්දී ඔයාලා කරන් තියෙන ඔයාලා කොපි කරගෙන ආපු වොලට් ඇඩ්‍රස් එක මෙන්න මෙතන ක්ලික් කරලා මෙන්න මෙතන ටිකක් ටච් කරගෙන ඉඳලා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ටච් කරගෙන ඊට පස්සේ පේස්ට් කියලා වැටෙනවා. ඉතින් මෙන්න මෙතන ක්ලික් කළා ඔයාලට මෙන්න මේ වොලට් ඇඩ්‍රස් එක පේස්ට් කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට පේස්ට් කරගෙන ඔයාලා මෙන්න මේ පහළ තියෙන ඔයාලට බලන්න පුළුවන් විත්ඩ්‍රෝවල් කියලා අන්න එතන ක්ලික් කරලා විත්ඩ්‍රෝවල් එක ලබා ගන්න ඕන. ඉතින් ඔයාලා විත්ඩ්‍රෝවල් එක ලබා ගද්දි ඔයාලා මුලින්ම මේ සයිට් එක මට කලින් කියන්න අමතක වුණා මට හිතෙන්නේ. ඔයාලා මේ සයිට් එකේදී මුලින්ම රෙජිස්ටර් වුණාට පස්සේ ලොගින් වෙලා රෙජිස්ටර් වුණාට පස්සේ කෙලින්ම ඩෑෂ්බෝඩ් එකට එන්න. ඩෑෂ්බෝඩ් එකට ආවට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයාලගේ යූසර් නේම් එකට උඩින් ඇති පොඩි මැසේජ් එකක් ඇවිල්ලා රීසෙන්ඩ් කියලා ඇත්තේ මැසේජ් එකකුත් ඒ රීසෙන්ඩ් කියලා ඇති ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක කන්ෆර්ම් කරගන්න කියලා. අන්න ඒ ඊමේල් ඇඩ්‍රස් එක ඔයාලා කන්ෆර්ම් කරන්න මේ සයිට් එකට දීපු. එහෙම වුණොත් තමයි ඔයාලට විත්ඩ්‍රෝවල් එක ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම දැනටමත් ඊමේල් එකෙන් වෙරිෆයි කරලා තියෙන්නේ, කන්ෆර්ම් කරලා තියෙන්නේ. ඉතින් මම මෙතෙන් දැන් වොලට් ඇඩ්‍රස් එකක් දීලා තියෙන්නේ. ඉතින් ට්‍රෝන් කොයින් වලට තමයි විත්ඩ්‍රෝවල් එක ලබා ගන්න යන්නේ. අපි බලමු දැන් මෙන්න මේ පහළ තියෙන විත්ඩ්‍රෝවල් කියන තැන ක්ලික් කරලා අපේ විත්ඩ්‍රෝවල් එක ලබා ගන්න පුළුවන්ද කියලා. ඉතින් මම මෙන්න දැන් ක්ලික් කරන්නම්. මෙතන ක්ලික් කළාට පස්සේදී හරි ඔයාලට දැන් බලා ගන්න පුළුවන් good job කියලා ටෝකන් 150ක ප්‍රමාණයක් අපේ බැලන්ස් එකට, ඒ කියන්නේ අපේ ඇකවුන්ට් එකට සෙන්ඩ් කළා කියලා. ඉතින් මම මෙන්න මෙතෙන්දී ඕකේ කියලා දෙන්නම්. ඕකේ කියලා දුන්නට පස්සේදී ඔයාලට බලා ගන්න පුළුවන් මගේ බැලන්ස් එක. මම මේ පහළට එන්නම්. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් බැලන්ස් එක මගේ ටෝකන් බිංදුවක් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ සයිට් එකෙන් විත්ඩ්‍රෝවල් ලබා ගන්න පුළුවන් වෙන මුදල් රුපියල්. ඉතින් ඔයාලගේ බැලන්ස්, ඒ කියන්නේ ඔයාලගේ විත්ඩ්‍රෝවල් එක ගියාද කියලා බලා ගන්න ඕන නම් මේ සයිට් එකෙන් උනත් බලා ගන්න පුළුවන්. අන්න ඒකට ඉර තුන ක්ලික් කරන්න. ඉර තුන ක්ලික් කරලා පොඩ්ඩක් පහළට එද්දි ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහාම තියෙන හිස්ටරි කියලා. අන්න එතෙන්ට යන්න. එතෙන්ට ගියාට පස්සේදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා විත්ඩ්‍රෝවල් කියලා තැනක්. අන්න එතන ක්ලික් කරන්න. එතන ක්ලික් කළාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ සයිට් එකෙන් දැනට විත්ඩ්‍රෝවල් දෙකයි ලබා ගත්තේ. ඉතින් දැන් මෙන්න මේ තත්පර 43කට තියෙන්නේ. අන්න එතන නම් ඉතින් මම මේ දැන් ගත්ත විත්ඩ්‍රෝවල් එක ඊට පහළින් තියෙනවාට බලන්න පුළුවන් පැයයි මිනිත්තු 8ක් කියන එක මං කලින් ගත්ත විත්ඩ්‍රෝවල් එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ සයිට් එකෙන් විත්ඩ්‍රෝවල් ලබා ගන්න පුළුවන්. හරි මම යන්න දැන් FaucetPay wallet එකට. හරි මං FaucetPay wallet එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මම මෙතන මුලින්ම රිෆ්‍රෙෂ් කරගන්නම්. රිෆ්‍රෙෂ් කරගත්තට පස්සේ මං පහළට එන්නම්. පහළට ආවට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මගේ ට්‍රෝන් කොයින් ප්‍රමාණය මෙන්න මේ විදිහට වැඩි වෙලා තියෙනවා. ඒ වගේම තමයි තවත් පහළට යන්නම්. පහළට එද්දි ඔයාලට බලන්න පුළුවන් Faucet Unlimited කියන සයිට් එකෙන් TRX 0.01 5ක ප්‍රමාණයක් මෙන්න ඉතින් normal payment සැප්තැම්බර් දෙවෙනිදා මට විත්ඩ්‍රෝවල් එකක් ආවා කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට මෙන්න මේ සයිට් එකෙන් ටෝකන් එකතු කරලා ඔයාලට විත්ඩ්‍රෝවල් එකක් ලබා ගන්න පුළුවන් වෙනවා. ඔයාලට බිට්කොයින්, ට්‍රෝන් කොයින් දෙකටම විත්ඩ්‍රෝවල් ලබා ගන්න පුළුවන්. ඉතින් අද ගෙන ආපු මෙන්න මේ සයිට් එක හොඳ නම් ඔයාලට මේ සයිට් එක රෙජිස්ටර් වෙලා ට්‍රෝන් කොයින් නැත්නම් බිට්කොයින් අර්න් කරන්න පුළුවන්. එක වතාවක් ක්ලේම් කළා වුණත් මේ සයිට් එකේ විත්ඩ්‍රෝවල් ලබා ගන්න පුළුවන්. නැත්නම් ඔයාලා ගොඩක් ටෝකන් එකතු කරගෙන ඔයාලට විත්ඩ්‍රෝවල් එක ලබා ගන්නත් පුළුවන්. හරි ඉතින් අද ගෙන ආපු සයිට් එක අද ගෙන ආපු වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ට බලන්න ෂෙයාර් කරන්න. ඒ වගේම තමයි අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඔයාලට පුළුවන් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ වීඩියෝ ඔයාලා බලන්න කැමති නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා ඕල් දුන්නොත් අපි දැන් ගාවටම නොටිෆිකේෂන් එක මාර්ගයෙන් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ Facebook group එක, WhatsApp group එක, Telegram channel එක තියෙන. ඉතින් මෙන්න මේ තුනටම ඔයාලට join වෙන්නත් පුළුවන්. join වෙලා ඔයාලත් ඊමනි ගැන දන්නව නම් ඔයාලා අපි නොදන්න ඊමනි අලුත් සයිට් එකක් යම් දැන් අපිත් ඒ බෙදා ගන්න පුළුවන්. ඒ වගේම මාව Instagram follow කරන්න පුළුවන්. එහෙනම් අලුත් දවසක අලුත් ඊමනි සුපිරිම වීඩියෝ එකකින් හමු වෙනකන් අදට මම වීඩියෝ එකෙන් සමු ගන්නවා. මම Geek with Isuru.